Same same. Only fans එකට දාන එකත්. ඔයි බස් එක යන්න දන්නේ නැද්ද? ගෑනුන් රෙකෝඩ් කරන්න. What's up guys, welcome to the vlog. So ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ටැංගෝ එකට. ටැංගෝ එකේ සිනිදත් එක්ක ආතල් එකක් දාන සිනිදත් එක්ක ඉන්නවා බර්ත්ඩේ පාටි එකට ආපු කොල්ලෙක් රවිදු කියලා. බර්ත්ඩේ පාටි එකට ඇවිල්ලා ඉන්නේ. මේ කවුද? ව්ලොග් එකට අවුද? මේ කවුද කියපන්? ෂාන්. ෂාන් ආතා. ෂාන් පුතා. නවරත්න මුද්ද. නවරත්න මුද්ද කීයද? ලක්ෂ 2යි. ඊට පස්සේ මාලේ. මාලේ ලක්ෂ 10. බ්‍රේස්ලට් එක. බලු දැම්මල ලක්ෂ 15. බලු දැම්මල. අද ඔරලෝසුව අමතක ෂර්ට් එක. ඔරලෝසුව නෑ අනේ. ඔරලෝසුව නෑ. ඔරලෝසුව අද නෑ. ඒක ලක්ෂ 15ට හදලා දියා. මම ලක්ෂ 40යි. උඹ හදලා දියා. ලක්ෂ කීයද? වැඩි වා. ඈ කීයද? උන් 12 තුන ගාන 12 කීයද? ඔව් නිකන් බං අර හරි ටීවී එකට ඇවිල්ලා වගේ. උඹ දාන්න එපා කිව්ව ගොඩක් මූ දාලා තියෙන්නේ. ගියා පාර තියෙනවද? සම්පූර්ණ නම. ෂර්ට්. වෙල්ලාලගේ සිරිත වසන්ත. වෙල්ලාලගේ? වෙල්ලාලගේ මුගේ නම. වෙල්ලාලගේ එනවා සිරාට. පලයන් බං යන්න. ඔව් මුගේ අර කියන්න. ආ? වෙල්ලගේ ආ වෙල්ලගේ. වල්ලගේ. එතකොට ෂර්ට් එක. ව්‍යාපාර තියෙනවා. 4599. 14599. කලිසම? 3500. 3500. 4500. සපත්තු දෙක මොනවද? සපත්තු දෙක තායිලන්ත වලින් ගෙනාවේ. තායිලන්ත වලින්. කීයක් විතර වැඩි? තායිලන්ත බාත් කීයද? බාත් 15යි. බාත් 15යි. සල්ලි නෑ බං. ඇකවුන්ට් එක ඍණ. ඉන්කම් ටැක්ස් එකට පෙනෙන එක. පිස්සු වැඩේ. අන්න කඩලා. කොහොමද? අපිට ඔය බෑ බං අපි දන්නෙත් නෑ කඩ. ආ අර බලපන්. හරි චියර්ස් චියර්ස්. අඩෝ සාන්. ගැම්මක් එනවනේ එකක් දාපුවම. ස්මූත් නේ. මට ඒක මදි බං. අද මොන්ටරෝ එක විකුණලා. පිස්සු වැඩේ. තාම ගෙදර යකෝ. බොරු කියන්න එපා අද කැපිලි ලක්ෂ 25 නේ. පිස්සු වැඩේ. එහෙම තියෙනවා නම් මං අද මෙතන නෙමෙයි බං ධම්මික පෙරේරා දැන් ඉන්නේ. Wild cook book. Wild cook book. Wild cook book ඇලේ ඉතින් මම කුක් කරන්න ගත්තා. ආපන් ආපන්. කෙලින්ම එළියට ගන්න නේ ජයසූරිය වගේ. ඔව්. ආ? නරියෝ නාවන්නේ නෑනේ. නරියෝ නාවන්නේ නෑ. තව විතර බලපන්. උඹ බලනවා නම් උඹ බලන්නෙත් නෑ කියලා දන්නා. බැනලා වැඩක් නෑ බං ඌ ඒක බලන්නෙත් නෑ ඌ ඒකටත් කම්මැලි. අකම්පගේ ලින්ක් අප් එකට ෂවුට් අවුට් එකක් දීපන්. බෑ බං මම ෂවුට් අවුට් දෙන්න මම හොඳ මනුස්සයෙක් නෙවෙයි. ඉවෙන්ට් දෙසැම්බර් 13 තියෙනවා මේ ඉවෙන්ට් එකක්. ඉවෙන්ට් එකක් තියෙනවා. ලින්ක් අප් කියලා. අකම්ප කරන්නේ ලින්ක් අප් කියලා. පුළුවන් අය යන්න, බැරි අය ගෙදර ඉන්න. අපිත් එනවා. අපිත් එනවා. මට කැමති නම් අනිවාර්යෙන් එන්න. මෙයාට? එයාට කැමති නම් එන්න. අරයට කැමති නම් විශේෂයෙන් එන්න. මොනවාද අරන් එන්න ඕනේ? එනකොට ෂොපින් බෑග් එකක් ගේන්න. මුණා කිසි ඉන්නේ මොකද? මූ එන්න කියලා කෝල් කරා හරිද? පව් වැඩේ නේ බං මූට වැදිලා හිටියේ. මං ගියා ඉතින් මූ බලන්න පව් කියලා හරිද? මූ යන ගමන් කෙල්ලොත් එක්ක ත්‍රිවිල් එක කරලා ගිහිල්ලා බං බැරි වැඩ බං. මම දන්නෙත් නෑ ඔකෝ විශ්ව. යකෝ උඹ සිරාට පව් කියලා මං ආවේ ඒ වෙලේ. ඔව් යකෝ පිළියන්දල ඉඳන් ආවේ. අඩෝ දැන් කිව්වා. කාසිය සෙට් වෙන්නේ නැද්ද බං මූ? කාසියා? යකෝ කාසි භූතයද? එනිද පේන්නේ නැද්ද? කවුරු හරි කාසිය පාරක් ගන්න ආව මූ වාහනේ විකුණලා තමයි නවත්තන්නේ. බොරුද? බොරු බං. සඳවතියේ. අපි අද කොහෙටද ඇවිල්ලා? අපි අද ඇවිල්ලා තියෙන්නේ ටැංගෝ එකට. පපුවේ මයිල් තියෙන පිරිමි අවංකයි කියන්නේ ඇත්තද? ඇත්ත නෑ බං. අවංක මේ කතා කරලා වැඩක් නෑ නේ. අවංකයිද? එළ ඊට පස්සේ උගේ බලපන් උගේ තියනවද කියලා. උගේ නෑ. උගේ නෑ. උගේ නෑ. ටොම්බ ෂොට් දාන්න බං. ටොම්බ ෂොට්. ඕකේ මම ඇස් දෙක ලාස්සි නට. මෙහෙමයි මේ පුරුදු වෙපන්. මුයි ටොම්බ ෂොට් කාලම් පුරුදු වෙපන්. ආ ඒ කියන්නේ බේබත් දෙන්නේ. නෑ. වතුර වතුර. බොනවා කියලා. ඈ? අම්මා දන්නවද? උඹලගේ අම්මා නම් දන්නවා කියලා අපිත් දන්නවා. මූ බං මැත්ස් කරේ නේද? ආ. මං හිතුවේ නෑ බං මූ කැම්පස් යන්න බුල අපේ ඉස්කෝලෙන් කැම්පස් ගියේ කී දෙනාද? අතේ ඇඟිලි ගන්න තමයි කැම්පස් ගියේ. එයින් එක්කෙනෙක් තමයි මූ. මුගේ අම්මා හන්නම් සතුටු වෙන්න ඕනේ බං. මේ වගේ නරක යාළුවෝ ආශ්‍රය කරලා කැම්පස් යන්න දාලා. අපි හොඳයි බං. 6500 ලේන්සුවෙන් ඔතාගෙන හොරෙන් යනවා දැක්ක. කොහෙද ගියේ කියලා කමෙන්ට් වල ඉඳන්. අපි රස. බ්‍රූනෝ. බ්‍රූනෝ නැති වුණා. දැන් අවුරුදු 10. ආ බ්‍රූනෝට ආදරේ. සෑහෙන අවුල් ඈ. බ්‍රූනෝට ආදරේ එකෙන්ම ඈ සෑහෙන අවුල් ආ. ඒ දවස්වල විද්‍යාගාරේ කෙල්ලොන්ට කියපු සින්දු යනවා. ඒ පසිදු කිව්වේ මමනේ. රුමේත් වතුර තිබා තිබිලා බෝතලේ චූ කරලා ඒක බීලා. රුමේත් නෙවුරත් ජයසිංහ. උඹ තනමල්ලිලා කතා කරන්නේ කොහමද? ඒවා හොඳයි මේවා සෙට් නෑ බං. උඹ හය වසරේ ගංජා කෑල්ල අහුවෙලා මතක නැද්ද ඉස්කෝලේ? ඒ වගේද? කළු පොලිස අති කැල්ල කරන් ගියේ ඔෆිස් එකට. ඔව් කට් කරන්න. යනවා. ගහලා අකුණු කන්නා වගේ බං. අමාරු වෙයිද මූට? අකුණු කන්න. රවිදු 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 ඔය පහ. රයිට්. මට කෙල්ලෙක් ඉන්නවා බං. මම ඒ නිසා කෙල්ලොට ඔක් කරන්නේ නෑ. හරිද? පූජි. අඩෝ! ඒ ඌ අඩෝ, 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 ඌ සිනා කරනවා. දැක්කනේ. ඕක ව්ලොග් එකේ තියෙයි. මේක අනිවාර්යෙන් ව්ලොග් ආයේ වෙන කෙල්ලෙක් නෑ ආ. නෑ බං. කීප අය කතා කරන්නේ සිරාවට ඈ. සිරාවට කතා කරන්නේ. මම මූට මගේ ඔක්කොම කියනවා බං. අර ලින්ක් අප් එක ගැන කියපන්. ලින්ක් අප් මේ දෙසැම්බර් 13 තියෙන ඉවෙන්ට් එක. නෑ එන්න දෙපාද. දෙසැම්බර් 13 තියෙන ඉවෙන්ට් එක. උඹට කෙල්ලෙක් ඉන්නවද? නෑ. කෙල්ලෙක් ඕනේද? ඕනේ. ඕනේ නම් දෙසැම්බර් 13 එන්න කොහෙද තියෙන්නේ? කැෆේ එක තියෙන්නේ. කැෆේ එක තියෙන්නේ. කැෆේ එක අපි ලොකේෂන් එක දාන්නම් උඹට. ලොකේෂන් එක මෙන්න මෙතනින් වැටෙයි. ලොකේෂන් එක දාන්නවා ලොකේෂන් එක. මෙතනින් වැටෙයි. එතනට එන්න ටිකට් එක 1500යි. මාත් තාම අරන් නෑ. හැබැයි මං ගන්නවා. මං ගත්තා කියන්නේ උඹ ගන්නත් ඕනේ. උඹ එනවද? මාත් ගන්නවා. මාත් මම ආවොත් ගන්නවා. උඹ එනවද? අනිවාර්යෙන්. කෙල්ලෝ සෙට් කරගන්න එපා. ආතල් එකක් ගන්න එන්න. අනිවාර්යෙන්. අනිවාර්යෙන් ජය. එදාට එනවද? එනවා අනිවාර්යෙන් එනවා. ලෝහිත් එනවා. හරි. දෙසැම්බර් 13 අකම්ප වෙනුවෙන් ලින්ක් අප් එකට එන්න. මෙයත් ලින්ක් අප් අනිවාර්යෙන්ම එකට එන්න. ලින්ක් අප් එකට එන්න අකම්ප වෙනුවෙන් එහෙනම් දෙසැම්බර් 13 තියෙන්නේ. මායි රුමෙතුයි සෙනිතයි රමිදුයි අකීලුයි එනවා. කොහෙද කොහෙද? එනවද? එනවා එනවා එනවා. කොහෙද කොහෙද? හරි, කොහේ හරි හරි උඹ කොහේ හරි කමක් නෑ. උඹට නෑ අපි කොහේ හරි අරන් යන්න. හරිද? අනිවාර්යෙන් එන්න ඔයගොල්ලෝ. කොහේ වුණත් එනවා. නුගේගොඩ කොල්ල දෙලිය. ආ නුගේගොඩ පාර්ලිමේන්තුවට එන්න. නුගේගොඩ පාර්ලිමේන්තුවට. නුගේගොඩ පාර්ලිමේන්තුවට නෙමෙයි නුගේගොඩ බෝධි ගාන. බෝධියට ඉන්නවා 13 වෙනිදා. कितनी दफा सुबह मेरी तेरे आंगन में बैठे मैंने शाम किया चन्ना मेरे या मेरे या चन्ना मेरे या मेरे या चन्ना मेरे या मेरे या मेरिया ओ पिया चन्ना मेरे या मेरे या चन्ना मेरे या मेरे या चन्ना मेरे या मेरे या मेरिया ओ පියා. එහෙනම් guys අදට මේ ව්ලොග් එක මෙතන ඉවරයි. ඊළඟ ව්ලොග් එක සෙට් වෙමු. එතකන් මොනවද කරන්න ඕනේ? එතකන් සබ්ස්ක්‍රයිබ් කරන්න, channel එක ෆලෝ කරන්න, බෙල් අයිකන් එක ඔබන්න. ඒ වගේම තමයි TikTok එක අනිවාර්යයෙන් ෆලෝ කරන්න. TikTok එකේ තමයි අපි හොඳටම ඉන්නේ. එහෙනම් YouTube එකේ ෆලෝවර්ස් 1000 ගාපු දවසට එදාට මං හෙළුවෙන් නටනවා. එහෙනම් ඊළඟ ව්ලොග් එක සෙට් වෙමු. ජය වේවා.